දවසක් ඔයගොල්ලන් හැමෝටම ප්‍රාර්ථනා කරනවා. අද සංජීව ඇන්ටික් ක්ලොක්ස් වෙත ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා. මේ පිටුපස පෙනෙන ඔරලෝසුව ඔයගොල්ලන්ට මිලදී ගැනීමට අද මම ඉදිරිපත් කරනවා. ඒකේ විස්තර ගැන පොඩ්ඩක් බලා ගන්න පුළුවන්. මේකත් පෞරාණික ඔරලෝසුවක්, අවුරුදු 120කට වඩා පරණ ඔරලෝසුවක්. පොඩ්ඩක් රැඳී සිටින්න, එතකොට බලන්න පුළුවන් ඔයගොල්ලන්ට සම්පූර්ණ විස්තරය. මේක පෞරාණික තත්ත්වෙන්ම තියෙනවා. මේක ඔක්කොම බට්ට ඒවා පොලිෂ් කරලා තියෙන්නේ. පෙන්ඩුලම් එක හොඳටම පොලිෂ් කරලා වැක්ස් එකක් මේව කරලා තියෙන්නේ. එතකොට ආව කොච්චර කල් ගියත් මේ දුර්වර්ණ වෙන්නේ නෑ. ඊට පස්සේ මේකේ තව පිත්තල බොත්තම් තියෙනවා. ඒවත් පෞරාණිකම පිත්තල බොත්තම් තියෙන්නේ. මේකේ නොම්බර 40 ඔරලෝසුව. අපි බලමු දැන් මේක කොහොමද වැඩ කරන්නේ කියලා. මේවත් ඔක්කොම පොලිෂ් කරලා වැක්ස් කරලා තියෙන්නේ. මේක පැය භාගයකට වදින එකක්. ඔයගොල්ලන්ටත් මේක මිලදී ගන්න අවශ්‍ය නම් මේකේ විස්තර දාලා තියෙනවා මේ ඇඩ් එකේම. ඒකෙන් බලලා මට කතා කරන්න පුළුවන්. කුරියර් සේවා මගිනුත් ගන්න පුළුවන්. මේකෙත් ගොඩක් අය මම දැන් මේ වගේ මේ හොඳටම පොලිෂ් කරලා හොඳ ගත්ත ඒවා ගොඩක් ඒ කැමති අය ගන්නවා බිස්නස් කරන තැන් වලට. මොකද විශ්ව ශක්තිය මේ බෙල් එක වදින එකට පෙන්ඩියුලම් එක දෙපැත්තට යන එකෙන් මේ ගොඩක් ඒගොල්ලන්ට හොඳ විශ්ව ශක්තිය ඇදෙනවා කියලා ඒ ස්ථානවලට. මේකත් සති දෙකක් විතර දුවනවා එකපාරක් වයින්ඩ් කරාම. ඔයගොල්ලන්ට ඕන සතියකට සැරයක් දවසක් දාගෙන වයින්ඩ් කරාම මේ ඔරලෝසුව දිගටම වැඩ කරනවා. සංජීව ක්ලොක්ස් වෙත රැඳී සිටියාට අදත් බොහොම ස්තුතියි.